මම ආද වීඩියෝ එකකින් කරනවා වාහනේ gedara ඉඳලා දාවන තත්ත්වය මේන්ටේන් කරගන්න පුළුවන් මේන්ටේනන්ස් ටිප්ස් 10ක් ගැන වීඩියෝ එක බලන්න එකක් ගන්න එකක් ගන්න वाहन इतना अभी बलानपूर्व मेन मे विधि वाहन ऑयल चक्कर लिपस्टिक सामान्यूल दईल चक्कर बलानपूर्वा मुखद अलू वाहन उमार वेलावट ऑयल अडवेला तीन पुलवा सामान्य रेग्युर् मेटन कटेट मेक चक्कर अंड मे की लो लेवल सह हाई लेवल कटेट मिनम तीन सामान्य मेन मे विधि तम पलवीन पार लेवल गुहल आयदाल आयदत्तर प्रस्तुत मेरे ऑयल के हरत बला पुलवा अति दूल तीन ऑयल हर इतम चक्र ऑयल टैपे वाटेट गुड़क ऑयल लीक तीन हली तीन वाटेट इव तिप गुड़क ऑयल वैडी हिंदा टैपे एन तीन इलाट ब्रेक आई चक्कर गोने ब्रेक आई सामान्यम ओनाम वाहन अनिवार्य पंपे मेन मे विधि वागन पुलवा अतकोट मस्टर पंपे एक्म मे विधि ब्रेक आई बलन कैनिस्टर के तीन इतना मेके अभी गेम लेवल देखा बलागन पुलवा मीन लेवल लेकाय मैक्स लेवल लेकाय इतकोट मेके सामान्य मैक्स मैद मेत मिन्ने का मैक्स अतर वाक तिब्बे गटलून मिन्न लेवल वैडी अडवेंटी इवागे तम डॉट थ्री की कैटगरी की ब्रेक कोई को यूज कर इवागे ऑटो नेता मैनुअल गियर बॉक्स अभी चक्र पुलवा गुड़ा वाहन वाल मेके ऑयल लेवल इतकोट सामान्य ऑटो गियर बॉक्स एक्ना ऑटोमेटिक ट्रांसमिशन फ्लूइड नेता पावर स्टीयरिंग ऑयल वाले पावचे ऑयल गुडक इतकोट लेवल चक्कर अमतर इलाकों चक्कर बलान पुलवा वाहन या क्लीन मे विधि या क्लीन गुडक कल या दिवहा मे विधिया दिन सामान रीप्लेस करगा पुलवा मेक पुडक मेक दिन डस्ट दुम बंदी तीन अंकल गुडक अलू वाहन वाले मेदीर क्लिप्स वाली अंकर् मैंने मेदीर एलिमेंट एलिट पुलवा मे एलिमेंट का भी गर्तवते हैं मेके पल्ले हाइंग फुल फ्रेश अतल पैत मे मेकिन अतल मेकि मे विधिया एनो थिंग मेके अभी गतम मे डस्टाई स्मोक गुडक बेंदीला तीन मे विपेनो इतना मे एलिमेंट शुद्धकर गेदर दिन गोल गुडक ब्लोवर का हई प्रेसर या ब्लोवर का प्रेसर का वैक्यूम क्लीन का मेन मे विधि मे तीन मेक सामान्य बेंदेनो नेता गुडक अभीकुलवा मेक सर्वी स्टेशन रंगी हम सर्वीस करना मेकट हाई प्रेशर आल मेक शुद्धक दिन मुकदमे डस्ट पार्टिकल्स प्रेशराइज कर गुडक मे विधि मेक शुद्धक अपोदागल टेंपररी हमें फुल माइलेज वाहन हमट स्टार्ट कर रनिंग परफॉर्मेंस ये विधि अदागुला ඉතින් ගොඩක් වෙලාවට සර්විස් කරන්න ඉස්සෙල්ලා නැත්නම් මාරු කරන්න ඉස්සෙල්ලා මේ විදිහට දෙතුන් පාරක් සුද්ධ කරලා තියාගන්න එක ඔයගලන්ට gedara dima කරගන්න පුළුවන්. ඔව් වින්ස්ක්‍රීන් වොෂර් එකේ වතුර ප්‍රමාණයත් අනිවාර්යයෙන්ම top up කරලා තියාගන්න මොකද ගොඩක් වෙලාවට වීදුරුව සුද්ධ කරගන්න ඔයගලන්ට අවශ්‍ය වෙනවා. මේකෙදි 50%ක් ඔයගලන්ට එකතු කරන්න පුළුවන් glass cleaner කියන එක. එම නැත්තම් ඉතුරු 50 වතුර එකතු කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට සම්පූර්ණයෙන්ම ග්ලාස් ක්ලීනර් දාන්න එපා. මේක හොඳ නැහැ.
සාමාන්‍ය රබර් යුනිට් කියවෙනවා. එන්ජින් කූලන්ට් ලෙවල් එකත් මේ විදිහට මින් මැක්ස් ලෙවල් එකේ තියෙනවා. සාමාන්‍ය උෂ්ණ කාලයක මේකේ ලෝ ලෙවල් එකට යන්න තියෙන ඉඩකඩ වැඩි. එතකොට වාහනේ කැටලොග් එක අනුව වතුරද නැත්නම් කූලන්ට් යූස් කරන්න කියලා ඔයගලන්ට චෙක් කරලා පුරවලා බලන්න පුළුවන්. එතකොට කාර් එකේ බැටරි ගත්තොත් එහෙම මේ අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ගොඩක් කල් තිබ්බහම නැත්නම් අවුව ගොඩක් සැරතැනක නවත්තලා තිබ්බොත් එහෙම බැටරි වතුර මේ තියෙන කැප්සුලින් එළියට එනවා. එහෙම ඇවිල්ලා තිබ්බොත් ඒක චෙක් කරගන්න ඕනේ. අනිත් එක අද තියෙන ගොඩක් වාහනවල මේ විදිහට බැටරි එකේ රීඩින්ග්ස් ඊසියකට යවන යුනිට් එක ෆික්ස් වෙලා තියෙනවා. හයිබ්‍රිඩ් වාහනවල විශේෂයෙන් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය අලුත් සෙන්සර් මොඩල් වාහන හැම එකම වගේ बैटरी का चेक करना में एलिमेंट का नेगेटिव टर्मिनल लगे ना तंग ग्रीन टर्मिनल लगे टा हाई वेला तीनों ये तो वाटा गुड़ाक के लावा टा में एक जंप स्टार्ट है मकरान दिया ना वाना में टर्मिनल लगे किए ना हिंदा उगलान टा एक इधर करी में वाला किन्ने किला तो मैं मंग इल्ला ही टीन एक करनो वाना उगलान टा वेना नेगेटिव टर्मिनल लगे किना तैना कटा सेट कराने वेना ඔගලගාව ඩිජිටල් මල්ටිමීටරයක් වගේ තියෙනවනම් ඔයගලන්ට මේ බැටරි එක සාමාන්‍ය ඔක්සිලරි බැටරි එක ඔයගලන්ට චෙක් කරලා බලා ගන්න පුළුවන් වෝල්ටේජ් එක හොඳට තියෙනවද කියලා. සාමාන්‍ය කා බැටරි එක වෝල්ටේජ් එක වෝල්ට් 12ට වැඩියෙන් තියෙන්න ඕනේ ස්ටාර්ට් එකට ගන්න. ඒ කියන්නේ 12.4 12.8 අතර වගේ උපරිම ගානකට චාර්ජ් වෙච්ච බැටරි එක වෝල්ටේජ් එක තියෙනවා. ඒකට මේ විදිහට ඔයගලොන්ගේ ගෙදර තියෙනවනම් ඩිජිටල් මල්ටිමීටර එකක් ඔයගලන්ට චෙක් කරලා බලා ගන්න පුළුවන් वोल्टेज दुलाहट वेडी तीन मैं दी पॉजिटिव टर्मिनल पॉजिटिव दस्त नेगेटिव टर्मिनल चक्कर मे विद्य चक्कर पुलवा उन्ना दुलाहाई हतल हतर रीडिंग मेक चार्ज सामान्य प्रमाण आवश्यक तीन ඔගල ගාව තියෙනවනම් මේ වගේ වාහනෙත් එක්කම හම්බෙන එයා පම්ප් එකක් මේක ජපානේ මාපක මේක යූස් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම වාහනේ රෝද හතරෙම එයා ප්‍රෙෂර් එක චෙක් කරගන්න ඒ වගේම වාහනේ ඇතුලේ තියෙන 12 වෝල්ට් ප්ලග් එකට කියන්නේ කරන්ට් අවුට්ලට් එකට ඔයගොල්ලන්ට මේකේ තියෙන ප්ලග් එක හයි කරගන්න පුළුවන්කම තියෙනවා මේක ගොඩක් වෙලාවට බ්‍රෑන්ඩ් නිව් වෙන වාහන වලට හම්බෙනවා එහෙම නැත්නම් ඔයගලන්ට සාමාන්‍යයෙන් වෙළඳපළෙන් ටිකක් අඩු මුදලකට 3000කට 4000කට ආසන්න ගණනකට හොඳ ජපානෙන් ගෙන්න එකක් අරන් තියාගන්න පුළුවන් වාහනෙට හරියට ප්ලග් වුණාට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් ගෝජ් එක අරගෙන මේකේ දැනට තියෙන එයා ප්‍රෙෂර් එක. එතකොට මේ වෙලාවේ මේක පෙනෙනවා 25ක් විතර PSI. ඒ කියන්නේ ටිකක් අඩු වෙලා තියෙනවා වාහනේ නිකම්ම කියලා. එතකොට අනිවාර්යයෙන් මේකේ මේක වැගන්නාර එකක්. ඒක හින්දා මේකේ PSI එක 33ට වගේ මේක මම ආපහු එයාගේ පුරවන. ඉතින් ඒ වගේ ඔයගලන්ට රෝද හතරෙම චෙක් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මතක තියාගන්න මේ වාහනේත් එක්ක එන එයා පම්ප් එක ඔයගලන්ට යූස් කරගන්න පුළුවන් වාහනේ වැඩවලට විතරයි. මේ විදිහට මේ මෙන්න මේ විදිහට මේ ප්ලග් අවුට්ලට් එක තියෙනවා. ඒක සාමාන්‍යයෙන් වාහනේ රෝද හතරටම ඇක්සෙසිබල්. ඒ වගේම විනාඩි 10කට වැඩිය මේක එක දිගට දාලා තියන්න හොඳ නැහැ. සාමාන්‍යයෙන් ලොකු බෝට්ස් වගේ කියන්නේ අර එයා පෙරපුරවනේවා මේකෙන් පුරවන්න හදන්න එපා. ඒ වගේම තමයි මේකේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා මේක යූස් කරන ආකාරය ගැන. ඊළඟ දේ තමයි ඔයගොල්ලන්ගේ වයිපර් බ්ලේඩ්ස්. සාමාන්‍යයෙන් වැස්ස කාලයක් එන හින්දා ගොඩක් වෙලාවට මේක ක්ලීන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ කොයි වෙලේ හරි ඔයගොල්ලෝ ඩස්ට් එකේ දුවලා මේක සවුත් වෙලා තියෙන පුළුවන් අවුවේ තියලා එහෙම එක කරගන්න සාමාන්‍ය ඔයගලන්ට පුළුවන් වින්ස්ක්‍රීන් ක්ලීනර් වගේ සාමාන්‍ය තනුක ටිකක් සාමාන්‍ය ඇසිඩ් ගතියක් තියෙන දෙයක් යූස් කරන්න. මේකට ඇල්කොහොල් එහෙම යූස් කරන්න යන්න එපා. අපි නිකන් පිහල බැලුවොත් මෙන්න මේ විදිහට ටිෂු එකක ආකාරයෙන් ඔන්න ඔය විදිහට උඩින්දලා පල්ලෙහාට මේ වයිපර් බ්ලේඩ් එක පිහන්න පුළුවන්. එතකොට මේ මොනවා බලන්න පුළුවන් මේ කළු පාට තියෙන්නේ මේකේ සාමාන්‍ය වෙයා වෙනවා. ඒ කියන්නේ ගෙවිලා යන රබර් සහ वाहन वाले दुम मे दिख एक नाम गोडक लावट ओगोलांगे वाइप ब्लेड इक्मेंट साउथ एक तीन फ्रेश गति नैति उन्हाम इक्मेंट वाइप ब्लेड दाण वेना एक ग्लास क्लीन वागे दिया मेकट
හිත කරයි සාමාන්‍යයෙන් මේ වයිපර් බ්ලේඩ්ස් පිහන්නේ. මේ විදිහට වයිපර් බ්ලේඩ්ස් දෙකයි පිටිපස්සේ රිය වයිපර් එකත් අනිවාර්යෙන් පිහලා තියාගන්න. ඕගලන්ට හොඳට කාලයක් යනක වයිපර්ස් දෙකම යූස් කරගන්න පුළුවන් නැත්නම් අඩු කාලෙකින් ඕගලන්ගේ බ්‍රෑන්ඩ් නිව් වයිපර් බ්ලේඩ්ස් උනත් සවුත් වෙන්ඩ ඉඩ කඩ වැඩි ලංකාවේ. මොකද ලංකාවේ වාහන වලින් එන දුමත් එක්ක මේක වෙනවා. පවර් ස්ටියරින්ග් ෆ්ලූයිඩ් චෙක් කරගන්න එකත් අනිවාර්යෙන් වැදගත්. හැබැයි ගොඩක් අලුත් වාහනවල ඉලෙක්ට්‍රොනික පවර් ස්ටියරින්ග් මෝඩ් එක එන හින්දා මේ විදිහ පම්ප් එකක් ඔයගලන්ට දකින්නේ නැහැ. ඒත් පරණ වාහනවල සාමාන්‍ය මෙන්න මේ වගේ පවර් ස්ටියරින්ග් පම්ප් එකට සම්බන්ධ වෙච්ච ටෑන්නක් එනවා. මේකට ඔයගොල්ලෝ ෆිල් කරලා තියන්න ඕනේ පවර් ස්ටියරින්ග් ෆ්ලූයිඩ්. සාමාන්‍ය ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් ෆ්ලූයිඩ් කියන්නේ තේකමයි. ඒත් මේක චෙක් කරලා බලන්න හොඳම ක්‍රමය තමයි මේකේ මේ වගේ ඩිප්ස්ටික් එකක් තියෙනවා. मेक तीन कॉल्ड वैल्यू एक हॉट वैल्यू एक सामान्य वाहन स्टार्ट करती कॉल वैल्यू लेवल तीयोने वे वाहन गुड़ रत्न हॉट वैल्यू लेवल के अभी इला तीयोने थिंक मे लेवल दर मदत वाहन चेक कर एयर कंडीशन की तीन फिलर अभी चेक कर अनिवार्य कल ඒක කරන්නේ සාමාන්‍යයෙන් මේ විදිහට ඕනෑම නවීන වාහනයක කබි හෝල් එක තියෙනවා වම් පැත්තේ. ඒක සාමාන්‍යයෙන් ගලවලා ගත්තාම ඇතුලේ ඔයගලන් බලා ගන්න පුළුවන් මේ කවර් එකකින් ආරක්ෂා වෙලා තියෙනවා. බ්ලෝවර් ෆෑන් එකත් එක්ක මෙන්න මේ විදිහට එයා ෆිල්ටර් එක. මෙන්න මේකේ ඔන්න යටපැත්තෙන් තමයි ෆ්‍රෙෂ්, ඒ කියන්නේ ඇතුළට එන හුලඟ තියෙන්නේ. උඩ තියෙන්නේ උඩින් තමයි, මේ උඩ පැත්තේ තමයි එළියෙන් එන හුලඟ ෆිල්ටර් වෙන්නේ. रोड बैंदेनो दूवील बैंदेनो मे एलिए तीन दूवील फ्रेश दमो मे अतल पेत सामान्य दूवील अड़ी इतना मे दूवील वेडी पेत मेत पे सामान्य वैक्यूम क्लीनर का यूज कर लुद्ध कर क्लीन कर लगल रीयूज कर मेक मारकर टायर के गेवीम अंदनगंड पुलवा हम क्रमे तमें मे विधि रोक चक्कर बल टायर के एक पोटसक तीयन पड़ी नब्स तू नगे पट अतमी काम पीन मे नब्स तू नब्स तू नीन सामान्य अलू टायर पाले हट वे नीति हेटीट मे नब्स तू गन टायर के गेवना टायर अनिवार्य अलू टायर मारकर गंडोन रिप्लेस कर गंडोन एक तमें सामान्य अनुराग वाला गंड हम क्रमे ඔගොල්ලෝ චෙක් කරලා මේක මාරු කරගන්න අවශ්‍ය නැහැ.